අයිබෝන් මම ඊට කලින් වීඩියෝ එකක් කරා VS Code install කරන්නේ කොහොමද සහ ඒකේ ඉන්ටර්ෆේස් එක ගැන මේ වීඩියෝ එකේ අපි අවධානය යොමු කරන්නේ keyboard shortcuts ගැන. මොකද keyboard shortcuts හරහා අපිට වඩාත් ඵලදායී ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මගේ පරණ වීඩියෝස් බලලා තියෙනවා නම් නෝට් කරලා ඇති. මම ඊට කලින් පාවිච්චි කරේ Sublime Text Code Editor එක. නමුත් දැන් විශේෂයෙන්ම web development වල තියෙන features නිසා VS Code industry එකේ standard එකක් බවට පත් වෙලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒක නිසා ඔගොල්ලොත් වෙබ් ඩෙවලොප්මන්ට් වලට මේ වෙනකොටත් VS Code පාවිච්චි කරන්නේ නැත්නම් try කරලා බලන්න කියලා කියන්න කැමති. විශේෂයෙන්ම ඔයා JavaScript එක වැඩ කරනවා. Sublime Text එක compare කරලා බැලුවොත් VS Code වල keyboard shortcuts ටිකක් වෙනස්. ඉතින් ඒක නිසා ඔයා Sublime Text use කරන කෙනෙක් නම් VS Code keyboard shortcuts වලට හුරු වෙන ටිකක් කල්යයි. නමුත් වැඩි කල් යන්නේ නැතුව ඔයාට expert කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවොත් ඔයාලට දැනගන්න පුළුවන් VS Code install නොකර try කරලා බලන්න පුළුවන් ක්‍රමයක්. නමුත් දැන් අපි බලමු ගොඩක්ම useful කියලා මම හිතන keyboard shortcuts මොනවද කියලා. හරි. මම HTML file එක open කරන් ඉන්නවා VS Code වල. මුලින්ම බලමු අපේ document එකේ cursor එක එහාට මෙහාට ගෙනියන්න පුළුවන් shortcuts මොනවද කියලා. ඊට කලින් මම ඔයාලට කියලා දෙන්නම් මේ තියෙන sidebar එක කොහොමද hide කරන්න කියලා. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් Control B කියන shortcut එක. හරි. ඒකම දැන් මේ document එකේ පහළට යනකොට ඔයාලට පේනවා මෙන්න මෙතන word wrap on වෙලා නැහැ. ඒ කියන්නේ මේ paragraph tag එක screen එකේ අපේ width එකට වැඩිය වම් දකුණු පැත්තට යනවා. අපිට පුළුවන් ඒකට word wrap on කරන්න shortcut එක තමයි Alt Z. එහෙම නැත්නම් Alt Z. ඊළඟට document එකේ මුලටම යන්න ඕන නම් අපිට පුළුවන් Control Home press කරන්න. ඒ වගේම document එකේ අගටම යන්න අපිට පුළුවන් control end keyboard shortcut එක press කරන්න. ඊට පස්සේ අපි කියමු මොකක් හරි line එකක ඉන්නවා නම් ඒ line එකේ මුලට යන්න පුළුවන් cursor එක මේ line එකේ තියෙනකොට home key එක ගැහුවොත් ඒ line එකේ මුලට යන්න පුළුවන් අගට යන්න පුළුවන් end key එක press කරාම. ඒ වගේම අපි මොකක් හරි edit කරනකොට වචනෙන් වචනෙට අපිට යන්න ඕන නම් cursor එක control press කරගෙන right arrow press කරනකොට ආර පුළුවන් ඒක වචනෙන් වචනෙට යන්න. ඒ වගේම left arrow එක press කරාම control එකත් එක්ක word by word cursor එක වම් පැත්තට යනවා. ඊළඟට අපි බලමු highlight කරන්නේ කොහොමද කියලා keyboard එක පාවිච්චි කරලා. ඉතින් අර move කරන shortcut එක අපි කියමු control home ගහලා අපි shift එක press කරලා control n ගැහුවොත් මුළු document එකම highlight වෙනවා. ඒ වගේම මොකක් හරි line එකක ඉන්නවා නම් ඒ line එක highlight කරන්න අපිට පුළුවන් home එක ගහලා shift එක press කරගෙන end press කරන්න. ඒ වගේම එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මොකක් හරි line එකක ඉන්නකොට control L කියන shortcut එක press කරන්න. ඔයාලට word by word highlight කරන්න ඕන නම් අපි අර කියපු shortcut එකත් එක්ක shift press කරන්න පුළුවන් control shift right arrow එක ගත්තොත් එහෙම නැත්නම් right arrow එක press කරොත් ඔයාලට දකුණු පැත්තට යන්න පුළුවන් word by word highlight කරගෙන. ඊළඟට ඔයාලට වචනෙන් වචන delete කරන්න ඕන නම් use කරන්න පුළුවන්. අපි කියමු cursor එක තියෙනවා නම් cursor එකේ දකුණු පැත්තේ තියෙන word එකක් delete කරන්න ඔයාලට පුළුවන් control delete key එක press කරන්න. එතකොට වචනෙන් වචනේ delete වෙනවා cursor එකේ දකුණු පැත්තේ තියෙන. එතකොට cursor එකේ වම් පැත්තේ තියෙන වචන delete කරන්න ඕන නම් control backspace අපිට press කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මේ ඉගෙන ගත්ත මේ cursor movement keyboard shortcuts Windows වල ඕනම program එකක වැඩ කරනවා. හරි. ඊළඟට බලමු text edit කරන shortcuts කිහිපයක්. මුලින්ම මොකක් හරි එකක් copy කරන්න ඕන නම් usually අපි කරන්නේ මේක highlight කරලා තමයි copy කරන්නේ. නමුත් VS Code වල ඔයාලට පුළුවන් මොකක් හරි line එකක ඉන්නකොට cursor එක ඒ line එකේ මැද තියෙනවා නම් control C ගහුවාම automatically ඒක copy වෙනවා. ඔයාලට ඒක paste කරන්න පුළුවන් control V ගහලා මෙන්න මේ විදිහට. එතකොට cut කරන්න ඕන නම් ඒකත් ඒ විදිහමයි. control C නෙමෙයි control X ගහුවාම cut වෙනවා. ඒක automatically clipboard එකට යනවා. ඔයාලට ඒක paste කරන්න පුළුවන් control V ගහලා. ඊළඟට මොකක් හරි line එකක් ඇතුළේ ඉන්නකොට ඒ line එක delete කරන්න නම් ඔයාලට පුළුවන් shortcut එක use කරන්න control shift K කියන keyboard shortcut එක පාවිච්චි කරලා. එතකොට ඒක clipboard එකට යන්නේ කෙලිම delete වෙනවා. ඊළඟට බලමු line එකක් උඩට පහළට move කරන්නේ කොහොමද කියලා. අපි කියමු මේ පළවෙනි line එක උඩට පහළට අරන් යන්න ඕන නම් ඔයාලට පුළුවන් Alt key එක press කරගෙන up arrow හරි down arrow හරි press කරාම ඒ line එක උඩට පහළට වඩා ගෙනියන්න පුළුවන්. හරි. ඊළඟට මොකක් හරි line එකක් අපිට duplicate කරන්න ඕන. අපි කියමු මේ පස්වෙනි line එක අපිට duplicate කරන්න ඕනේ කියලා. ඔයාලට පුළුවන් Alt shift එකයි down arrow එක press කරාම ඒ line එක පහළට duplicate වෙනවා.
ඒ වගේම මොකක් හරි ලයින් එකක් උඩට කොපි කරන්න ඕන නම් ඔයාට පුළුවන් Alt Shift ගහලා up arrow press කරන්න. එතකොට ඒ ලයින් එක උඩට duplicate වෙනවා. දැන් මම මේක undo කරගන්නම්. undo කරන්න Control Z ඕනම program එකක වගේම. හරි. ඊළඟට අපි කියමු ඔයා මොකක් හරි මේ third line එකේ ඉන්නවා. ඔයාට ඒක පහලින් line එකක් ඕනේ. සාමාන්‍යයෙන් අපි කරන්නේ මේ line එකේ අගටම ගිහිල්ලා enter කරන එක. නමුත් VS Code වල ඔයාට පුළුවන් ඔයා line එකේ කොහෙ හිටියත් control press කරගෙන enter කරොත් ඊළඟ line එකට cursor එක යනවා අලුත් line එකක් insert වෙලා. ඒ වගේම ඔයා මොකක් හරි line එකක ඉන්නකොට ඒ line එකෙන් උඩට ඔයාට empty line එකක් ඕන නම් control එකයි shift එකයි press කරගෙන enter කරන්න. එතකොට ඒ ඔයා ඉන්න line එක පහළට ගිහිල්ලා උඩින් ඔයාට empty line එකක් insert වෙනවා. ඊළඟට ඔයාට මොකක් හරි එකක් comment කරන්න ඕන නම් අපි කියමු මේ හතරවෙනි line එක මට comment කරන්න ඕනේ. මට පුළුවන් control එකයි slash press කරන්න. එතකොට මුළු line එකම comment වෙනවා. ඊට අමතරව ඔයාට ඕන නම් මොකක් හරි වචනයක් විතරක් comment කරන්න. අපි සාමාන්‍යයෙන් අපේ tutorial එක කරනකොට මෙන්න මේ වගේ දෙයක් කරා. මොකක් හරි class එකක් use කරා නම් අපි tag එකේ අගට ගිහිල්ලා ඒ class එකේ නම දාලා comment කරනවා. ඉතින් මේ වගේ වෙලාවට ඔයා use කරොත් normal shortcut එක control slash මුළු line එකම comment වෙනවා. ඉතින් ඔයාට ඕන නම් වචනයක් විතරක් comment කරන්න. Alt Shift A කියන shortcut එක press කරන්න පුළුවන්. එතකොට එයා දාලා ඔයා highlight කරපු word එක විතරක් comment වෙනවා. ඊළඟට බලමු multiple cursors අරගෙන edit කරන්නේ කොහොමද කියලා. අපි කියමු මොකක් හරි line එකක ඔයා ඉන්නකොට ඔයාට අවශ්‍ය වෙනවා ඒකේ පහළට cursors insert කරන්න. එතකොට ඔයාට පුළුවන් Control Alt down arrow එක press කරොත් ඔයාට පේනවා මේ cursor එකක් insert වෙනවා ඔයා ඉන්න line එකට සමාන්තරව. එතකොට ඔයාට පුළුවන් ඒක edit කරන්න පටන් ගන්න එකම පාරම multiple lines ඔයාට edit කරන්න පුළුවන්. එතකොට මේ multiple cursor එක cancel කරන්න ඕන නම් ඔයාට escape key එක press කරන්න පුළුවන් keyboard එකේ. එතකොට ආයෙමත් අර single cursor එකට එනවා. ඊළඟට අපි කියමු ඔයාට මොකක් හරි word එකක් edit කරන්න ඕනේ කියලා. ඔයාට පුළුවන් ඒ word එක highlight කරලා Control D keyboard shortcut එක press කරන්න. එතකොට ඔයා highlight කරපු එකට සමාන අනිත් වචන එකින් එක highlight වෙනවා. එතකොට අපි කියමු ඔයා මෙහෙම දැන් highlight කරන් යනකොට අපි කියමු අපිට highlight කරගන්න ඕනේ එහෙම නැත්නම් වෙනස් කරන්න ඕනේ මේ පළවෙනි එකේ ඉඳලා හතරවෙනි එකේ එනකන් විතරයි කියලා. එතකොට ඔයා අතට Control D press කරන් යනකොට මෙන්න මේ වගේ පස්වෙනි එකත් වැරදිලා highlight වුණා කියමුකෝ. මට ගොඩක් වෙලාට ඒක වෙලා තියෙනවා. ඉතින් ඒක undo කරන්න ඔයාලට පුළුවන් Control U කියන keyboard shortcut එක පාවිච්චි කරලා අන්තිමට highlight කරපු word එක cancel කරගන්න පුළුවන්. ඒකම එක සමාන වචන ඔයාට එකින් එක highlight නොකර ඔක්කොම එකපාර වුණත් highlight කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒ අවශ්‍ය වචනේ highlight කරලා මුලින්ම ඊට පස්සේ Control Shift L press කරොත් ඒ document එකේ තියෙන ඔයා highlight කරපු වචනයට සමාන හැම වචනයක්ම highlight වෙනවා. ඊළඟට අපි කියමු ඔයාට cursor එක insert කරන්න ඕනේ ඔයා කැමති තැන්වල. ඒ කියන්නේ word සමාන වචන නැති වුණත් ඔයාට cursor එක insert කරගන්න ඕනේ document එකේ ඔයා කැමති තැන්වලට. ඉතින් ඔයාට පුළුවන් Alt එක press කරගෙන mouse එකෙන් මෙන්න මේ විදිහට click කරන්න. ඔයාට අවශ්‍ය තැනට දාගන්න පුළුවන් cursor එක. හරි. ඊළඟට බලන්න යන්නේ Explore එකට සම්බන්ධ shortcuts. අපි Control B ගහලා ආයෙමත් ගමු අපේ sidebar එක. ඊට පස්සේ ඔයාට යන්න ඕන නම් මේකේ Explore එකට Control Shift E ගහුවාම Explore එකට යන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මේ arrow keys press කරනකොට ඒකේ තියෙන files අපිට එකින් එක highlight කරන්න පුළුවන්. ඔයාලට අලුත් file එකක් ඕන නම් document එකේ ඕනම තැනක ඉඳගෙන Control N press කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ document එක save කරන්න අපිට පුළුවන් Control S press කරන්න. ඒකට නමක් දීලා අපි save කරමු. අපි ආයෙමත් කියොත් Explore එකට Control Shift E ගහලා ඔයාට මේ document එක rename කරන්න පුළුවන් මෙතන F2 keyboard shortcut එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට. අපි කියමු ඔයාට අවශ්‍යයි මේ උඩ තියෙන new file සහ එහෙම නැත්නම් new folder කියන shortcut එකට යන්න keyboard එක පාවිච්චි කරලා. ඔයාට තියෙන්නේ මේ Explore එකට ගියාට පස්සේ ඒ Explore එකේ file එක select කරන ඕනම තැනක ඉඳගෙන ඔයාට පුළුවන් Shift එකයි tab එකයි press කරන්න. එතකොට ඔයාලට පේනවා මේ උඩ තියෙන buttons automatically highlight වෙනවා. ඉතින් අපි කියමු ඔයාලට ඕනේ අලුත් folder එකක් create කරන්න. ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා enter කරන්න. අපි කියමු CSS කියලා folder එකක් අපි create කරගන්නවා කියලා. ඊට පස්සේ අපි කියමු මේ CSS file එක මට ඒ folder එක ඇතුළට දාගන්න ඕනේ. අපිට පුළුවන් මෙතන ඉඳගෙන Control X ගහලා ඊට පස්සේ CSS folder එකට ගිහිල්ලා enter කරලා
control V ගහන්න. එතකොට ඔයාලට පේනවා ඒ document එක එහෙම නැත්නම් CSS file එක ඒ folder එක ඇතුළට ගියා. දැන් ආයෙමත් ඔයාලට document edit කරන්න තැනට යන්න ඕන නම් control shift E ගහලා යන්න පුළුවන්. ඒ වගේම මේ open කරන් ඉන්න tab වලින් මාරු වෙන්න ඕන නම් ඔයාලට පුළුවන් control T ගහලා ඒ ඔයා ඉන්න open එහෙම නැත්නම් open කරන් ඉන්න files වලින් එකින් එකට මාරු වෙන්න. ඔයා මොකක් හරි එකක් close කරා කියමු tab එකක්. එතකොට control W ගහන්න පුළුවන් ඒක close කරන්න මොකක් හරි tab එකක්. ඒ close කරපු එක ආයි reopen කරන්න එහෙම නැත්නම් undo කරන්නවට පුළුවන් control shift T කියන keyboard shortcut එක පාවිච්චි කරන්න. ඒකම VS Code වල තියෙනවා terminal එකක්. ඔයාට ඕන නම් terminal එකට යන්න control backtick shortcut එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයා එනවා Windows වල තියෙන PowerShell කියන command prompt එකට ඔයාට පුළුවන් ඒකේ සාමාන්‍ය DOS commands එහෙම නැත්නම් normal terminal commands use කරන්න පුළුවන්. ඒතර අපි කියමු මේ folder එකකින් එළියට ගිහිල්ලා මම dir ගහුවොත් මේකේ මම තව තියෙනවා sample project කියලා folder එකක් save කරලා ඔයාට ඕන නම් ඒක වෙනම VS Code එක open කරන්න ඔයාට තියෙන්නේ ඒ folder එක ඇතුළට ගිහිල්ලා cd command එක ගහලා code කියලා ගහලා space එකක් තියලා dot එක දීලා enter කරොත් අලුත් VS Code copy එකක් open වෙනවා ඒ අදාළ project එක ඇතුළු. ඉතින් ඔයාට මේක වෙන විදිහකට කරනවා නම් ඔයාට මේකේ right click කරලා එහෙම නැත්නම් ඔයාට Windows Explorer එකට ගිහිල්ලා මේක අදන් ඇවිල්ලා මේ sidebar එකට දාන්න ඕනේ. ඉතින් මම හිතනවා මෙන්න මේක ගොඩක් lazy අපිට මේ shortcut එකත් අපිට කෙලින්ම මොකක් හරි folder එකට ගිහිල්ලා code space dot ගහලා enter කරාම අලුත් copy එකක් open වෙනවා. ඔයා ඉන්න folder එකේ තියෙන files ටික මෙන්න මේ විදිහට Explorer එකට include වෙලා. හරි. දැන් අපිට terminal එක close කරන්න පුළුවන් control backtick කියන ඒ අපි terminal එක open කරපු shortcut එකම press කරලා දැන් අපි කියමු ඔයා files 10ක් විතර open කරන් ඉන්නවා නම් මේ control tab එක ගහලා යන්න ටිකක් වෙලා යන්න පුළුවන්. ඉතින් ඔයාට තව shortcut එකක් තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. control P ගහලා එතකොට එනවා අපිට open කරන් ඉන්න සහ ඒ project එකට අදාළ files list එකක් ඔයාට පුළුවන් අවශ්‍ය file එකේ නමේ කොටසක් type කරාම ඒ file එකට යන්න. හරි දැන් අපි බලමු search and replace කරන්නේ කොහොමද කියලා. අපි යමු ආයමත් මේ index.html file එකට. අපි කියමු ඔයාට අවශ්‍යයි මොකක් හරි document එකේ තියෙන වචනයක් select කරලා ඒක එහෙම නැත්නම් ඒ වචනයක් search කරන්න. ඔයාට පුළුවන් control F keyboard shortcut එක පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් අවශ්‍ය වචනේ search කරන්න. එතකොට මෙතන යනවා ඒක කීසරයක් හම්බුණාද කියලා. ඊළඟට අපි කියමු ඔයාට ඒ වචනේ වෙනස් කරන්න ඕනේ කියලා ඔයාට පුළුවන් control H කියන keyboard shortcut එක පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒ වචනේ replace කරන්න ඕන වචනේ දාලා enter කරන්න. එතකොට ඒක one by one වෙනස් වෙනවා. ඉතින් ඔයාට ඕන නම් one by one වෙනස් නොකර ඔක්කොම එකපාර වෙනස් කරන්න ඔයාට පුළුවන් ගිහිල්ලා මෙතන උඩින් දෙනවා ඔයා search කරන වචනේ. ඊට පස්සේ ඒක replace කරන්න ඕන වචනේ දෙනවා ඊට පහලින්. ඊළඟට ඔයාට පුළුවන් control alt enter කියන keyboard shortcut එක පාවිච්චි කරන්න. එතකොට එකපාර ඒ ඔයා search කරපු වචනේ අලුත් වචනෙන් replace වෙනවා. ඒකම ඔයා මොකක් හරි වචනයක් search කරනවා නම් control F ගහලා අපි කියමු මේ text කියන වචනේ search කරනවා කියලා. ඔයාට ඕන නම් ඒ ඔක්කොම එකපාර highlight කරන්න alt enter keyboard shortcut එක පාවිච්චි කරන්න. ඊළඟට ඔයාට ඒක edit කරන්න උනත් පටන් ගන්න පුළුවන් directly. හරි අන්තිමට බලන්න යන්නේ code folding shortcuts ගැන. අපි කියමු මොකක් හරි ෆයිල් එකක් වැඩ කරනවා ඒකේ තියෙනවා ගොඩක් ෆන්ක්ෂන්ස්. ඉතින් අපිට මේ CSS ෆයිල් එක ගන්න පුළුවන් උදාහරණයකට මොකක් හරි ෆන්ක්ෂන් එකක ඉන්නකොට ඒක ෆෝල්ඩ් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් control shift left square bracket එක press කරන්න. එතකොට ඒ ඉන්න ෆන්ක්ෂන් එක එහෙම නැත්නම් අදාළ ඒ code section එක ෆෝල්ඩ් වෙනවා. ඉතින් ඒකම ඔයාලට ඕන නම් ඒක ආයිමත් expand කරන්න control shift right square bracket එක press කරන්න පුළුවන්. එතකොට ඒ ඔයාගේ document එකේ තියෙන functions ඔක්කොම fold කරන්න ඕන නම් ඔයාලට පුළුවන් control K කියලා ගහලා ඊට පස්සේ control 0 කියලා ගහන්න. එතකොට ඔක්කොම ඒ functions ටික fold වෙනවා. ඊළඟට ඒ ඔක්කොම unfold කරන්න ඕන නම් control K control J කියන shortcut එක ගහලා ඔයාලට ඔක්කොම unfold කරගන්න පුළුවන්. ඉතින් මේ keyboard shortcuts ටික තමයි මම හිතන්නේ ගොඩක් useful කියලා. ඉතින් සමහර විට මීට අමතරව මොකක් හරි නිතරම පාවිච්චි වෙන keyboard shortcut එකක් තියෙනවා නම් පහළ description එකේ comment කරන්න අපේ යාළුවොත් එක්ක share කරගන්න. හරි ඒකම ඔයාලට කියන්න ඕනේ command palette එක ගැන. control shift P ගහලා අපිට යන්න පුළුවන් VS Code වල command palette එකට. ඉතින් ඒකේ ඔයාලට පුළුවන් ඕනම
මේ ෂෝට්කට් එකක් එහෙම නැත්නම් ඕනම වාට කරන්න අවශ්‍ය දෙයක ඩිස්ක්‍රිප්ෂන් එක ගහලා ඒක එක්සිකියුට් කරන්න. උදාහරණයක් හැටියට අපිට ඕනනම් word wrap on off කරන්න. ඔයාලට පුළුවන් ඒක ටයිප් කරන්න මෙතන. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒකට අදාළ keyboard shortcut එකත් මොකද්ද කියලා. හරි මේ වීඩියෝ එකේ අපි කතා කරපු keyboard shortcuts list එකට link එකක් මම පහල description එකේ දාන්නම්. ඒ වගේම VS Code install නොකර try කරන්න ඕන නම් ඔයාලට පුළුවන් VS Code dev කියන link එකට ඔයාගේ browser එකේ යන්න. මෙන්න මේ විදිහට vscode.dev මේකට ගියාම VS Code web app එක open වෙනවා. HTML, CSS සහ JavaScript development වලට අවශ්‍ය හැම feature එකක්ම වගේ මේ web app එකේ තියෙනවා. හරි එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගලන්ට සුබ දවසක්.